iPhone කියන පිට ගන්නවා අපි බ්‍රෝ YouTube channel එකට. අද පටන් ගන්නේ HTML tutorial එකක් සම්පූර්ණ website එකක් හදන එකක් ගැන. හරි අපි බලමු HTML කියන්නේ මොකක්ද කියලා. HTML කියන්නේ hypertext markup language කියන එක. web development වලදී HTML, CSS, JavaScript, PHP වගේ ගොඩක් language වලින් මේ website development කරන්න පුළුවන්. මේදී අපි කතා කරන්නේ HTML වලින් පටන් අරගෙන ඉවර වෙලා PHP ඊළඟට PHP එකට database එක connect කරන හැටි JavaScript CSS වගේ ගොඩක් පැතිකඩ වලින් අපි මේක කතා කරන්න බලාපොරොත්තු වෙනවා. හරි. එහෙනම් අපි පටන් ගමු. HTML කෝඩ් කරන්න අපට පළවෙනිම එඩිටර් එකක් අවශ්‍යයි. ඒ සඳහා Notepad, Notepad++, VS Code වගේ ගොඩක් එඩිටර්ස් අපට භාවිත කරන්න පුළුවන්. මට මෙතනදී හැමෝගෙම පහසු සඳහා Notepad එකක් භාවිත කරනවා. හරි එහෙනම් අපි වීඩියෝ එකට යමු. මම මුලින්ම notepad එක open කරගත්තා. අපි ඉස්සෙල්ලා මේක save කරගන්න. save කරගන්න lazy key එකක් තමයි ඔයගොල්ලෝගේ control එකයි S එක. control එක S එක යපුවාම එන තැන කටින් මේ පේනවා ඇති. ඒකේ මම save කරගන්නවා index අපි HTML ෆයිල් එකක් නෑදන්නේ. ඒ නිසා අපි HTML කියලා අන්තිමට ටයිප් කරනවා. HTML. හරි. මේකට වෙනවා desktop එකේ HTML කියන ෆයිල් එකක් හදන්න. හරි. හරි. ඊළඟට අපි මේකේ මෙන්න මේ වගේ තමයි පටන් ගන්න. දැන් අපි පාවිච්චි කරන්නේ HTML language එක හන්දා අපි මේක HTML language එකට ආකෘතියක් විදියට තියෙනවා. ඒ කියන්නේ මේ HTML කියලා අපි හඳුන්වනවා. ඒකට අපි මුලින්ම පාවිච්චි කරනවා doc type. මේකෙන් අපිට පුළුවන් කියන්නේ ටයිප් කරන HTML එකේ ලේඛන වර්ගය නිරූපණය කරන්නයි මේ අපි හදපු index.html කියන ෆයිල් එක වෙබ් බ්‍රවුසර් එකකින් හොයාගෙන ඕපන් කරන්නයි තමයි මේකෙන් කරන්නේ. ඊළඟට අපි හදන්න HTML ෆයිල් එකක් නිසා අපි ටැග් ඕපන් කරගන්න ඕන. අපි HTML ටැග් එක ඕපන් කරා වගේම HTML ටැග් එක ක්ලෝස් කරනකොට මෙන්න මේ වරහන් දෙක ඇතුලේ ඊළඟට මෙන්න මේ ඉර යොදලා HTML ටැග් එක මෙන්න මේ ආකාරයට වහන්න පුළුවන්. ඊළඟට සාමාන්‍ය මිනිස් ශරීරයක් වගේ ගන්නවා වගේ කියන්නේ ඔළුවයි කඳයි. ඒ වගේ HTML ෆයිල් එකක් තියෙනවා. ඒ කියන්නේ හිස සහ ඇඟ හෙඩ් එකයි බොඩි එකයි. ඒකත් ඔය විදිහටම ටැග් ඕපන් කරගෙන ඕපන් කරගත්ත විදිහටම නැවත ක්ලෝස් කරන්න පුළුවන්. මේ බොඩි එක කියන්නේ අපිට සාමාන්‍ය වෙබ්සයිට් එකේ දකින්න පුළුවන්. කියන්නේ අපිට දර්ශනය වෙන ටික. හරිද?
අපේ බොඩි එක ගත්තාම සහ මේ HTML ගත්තට පස්සේ අපිට HTML එකේ තියෙන ටැග්ස් කීපයක්. කියන්නේ වෙබ්සයිට් එක රන් වෙන්නේ ටැග්ස් උඩ. හරිද? අපි සාමාන්‍ය වෙබ්සයිට් එකක් හදනකොට මුලින්ම කරන්නේ මාතෘකාව. ඒ කියන්නේ හෙඩින් එකක් දාන එක. අපිට ඒක නිසා මේ HTML වලින් දීලා තිනවා head වලට main වෙන tag ටිකක්. H1 එකේ ඉඳලා H6 එක වෙනකන් තියෙනවා. අපි බලමු ඒක කොහොමද කරන්නේ. H1 tag එක open කර විදියටම නැවතත් අනිවාර්යයෙන්ම close කරන්න ඕන. නැති වුණොත් ඒක වෙන්නේ නැහැ. කියන්නේ tag එක ක්‍රියා කරන්නේ නැහැ. දැන් මෙතන ගාමු Abhi රෝගියා ඒක නැවතත් සේව් කරන්න control එකයි s එකයි සේව් කරා. ඊළඟට අපි ගිහලා මේ index කියන ෆයිල් එක ඕපන් කරමු. මේක කරන්න පේනවනේ. Abhi රෝගියා වල. හරිද? දෙවනියට මම පෙන්නන්නම් H2 ගෙවුවා මොකද වෙන්නේ කියලා. මේ ඉස්සෙල්ලා අපි H1 එකෙන් ගහපු එකට වඩා කියන්නේ කුඩාවට තමයි මේ දෙවෙනියට H2 එකෙන් ගහපු එක හැදෙන්නේ. H3 ගෙවුවා. H3 ගහලා H3 එකාවේ ඊටත් වඩා කුඩාවට. පේනවනේ. මේ H1 එකෙන් ගහපු එක, මේ H2 එකෙන් ගහපු එක, මේ H3 එකෙන් ගහපු එක. මේ headline 1 එක, headline 2 එක, headline 3 එක. කියන්නේ අපිට මේක HTML වලදී දීලා තියෙනවා. ඒ කියන්නේ main මාතෘකාව ඊළඟට sub categories වලට බෙදනවා නම් ඒවට උපයෝගී වෙන විදියට headline දාන්න. හරිද? ඊළඟට මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද අපි කියන්නේ ලොකු පැරග්‍රාෆ් එකක් ලොකු ඡේදයක් ලියනවා නම් ලියන්නේ කොහොමද කියලා. ඒකෙදී අපිට HTML වලින් දීලා තියෙන tag එක තමයි p කියන්නේ. p tag එක. p tag එක පැරග්‍රාෆ් කියන එකේ මුල් අකුර. p. open කරා වගේ cut කරා close කරා. ඊළඟට මෙතන දානවා අපි ඡේදයක් ටයිප් කරද්දී මම normal ඡේදයක් වෙන්න මේව ටයිප් කරා. හරි ඒක සේව් කරලා බලන්න. තේරෙනවද? මේ ඡේදයක් විදියට font එක අඩුවෙන් bold එක අඩු කරලා මේ pixel ගන්න අඩු කරලා අපිට දීලා තියෙනවා. එහෙම තමයි paragraph එක දීලා තියෙන්නේ. හරිද? දාදට මම කියලා දෙන්න ඔච්චරයි කොහොමද heading එකක් යොදන්නේ කොහොමද body එකේ paragraph එකක් යොදන්නේ කියලා. ඊළඟ වීඩියෝ එකේදී අපි link එකක් කියන්නේ වෙන website එකක තියෙන link එකක් කොහොමද අපේ website එකේ link කරන්නේ නැත්නම් අපේම website එකේ තව page එකක් කොහොමද link කරන්නේ සහ අපේ website එකේ image එකක් දාන්න කොහොමද කියලා දෙන්නම්. අනිවාර්යෙන් practice කරන්න නැත්නම් ඔක බැරි වෙයි. Thank you. I will. Subhadasa.